අපි already discuss කරලා තියෙනවා කලින් වීඩියෝ එකේ කොහොමද CentOS computer එකට directly install කරන්න කියලා. නමුත් දැන් අපි කතා කරන්න යන්නේ virtual machine එකක් දාගෙන VMware වගේ ඒ ඕන software එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ software එකක් දාලා කොහොමද මේක අපි සාමාන්‍යයෙන් run කරන Windows 10 හරි Windows 11 හරි ඒ වගේ operating system එකක් උඩ virtually CentOS run කරන්නේ කොහොමද කියන එක තමයි අපි දැන් කතා කරන්න යන්නේ. මම මෙතනදී use කරන්නේ VMware software එක. එතකොට මේකේ VMware Workstation version 16 එක මේ තියෙන්නේ. මේක ඔයගලන්ට download කරගන්න පුළුවන් ඉන්ටර්නෙට් එකෙන් download VMware කියලා ගැහුවොත් අග්ගල VMware site එකට ගිහලා මේක download කරගන්න පුළුවන්. ඒකට ඉස්සෙල්ලම VMware install කරගන්න ඕනේ. ඊට පස්සේ ඒක උඩට තමයි අපි මෙන්න මේ CentOS install කරන්නේ. ඒකට මම ගාව තියෙන්නේ CentOS 8 එකක් අලුත්ම එකක්. ඔයගලන්ගේ syllabus එකේ නම් 6.2 recommend කරලා තියෙනවා. නමුත් සමහර දේවල් වලදී වෙනස් වෙයි. නමුත් ලොකු වෙනසක් නැති වෙයි. Okay මම VMware install කරන්න පටන් ගන්නවා. මේක normal program එකක් විදිහට install කරන්නයි තියෙන්නේ. Next accept enhance keyboard driver එක කමක් නෑ එකත් download කරන්න කියලා මම දානවා. product updates ඒව නම් නැති වුණාට කමක් නෑ. shortcuts ඒ තියෙන්නේ. okay ඔන්න install වෙනවා. VMware ඔයගොල්ලෝ ගාව තියෙන කැමති version එක පාවිච්චි කරන්න පුළුවන්. නමුත් ඉතින් කියන අලුත්ම එක පාවිච්චි කරොත් විශේෂයෙන් අලුත් OS එක තියෙන ප්‍රශ්න අඩුයි. ඒතර මේ CentOS ISO එක gigabyte 10ක් විතර වෙනවා. 10.3ක් වෙනවා. මේක free කොහොමද ඉතින් මේක free හින්දා download කරගන්න පුළුවන්. හුඟක් websites තියෙනවා මේක download කරන්න. මේගොල්ලන්ගේ mirror sites ඒ mirror sites වලින් මේක download කරගන්න පුළුවන්. okay install වෙලා ඉවරයි. මේකට restart එකක් දෙන්න ඕන කියලා කියනවා. මම දැන්ට මේක no යන්නම්. බලමු අපි open කරලා වැඩ කරන්න බැරි වුණොත් restart එකක් දීලා පටන් ගමු. එතකොට මේකේ trial version එකක් තමයි තියෙන්නේ. නැත්තම් key එක use කරන්න ඕනේ. ඉතින් ඕනනම් පරණ versions තියෙනවා keys නැතුව වැඩ කරන්න පුළුවන්. කැමති නම් පරණ version එකක් install කරගන්නත් පුළුවන්. okay දැන් මේක open වුණාට පස්සේ මේකේ තියෙනවා create a new virtual machine මේ option එකට යනවා. ඒකේ තියෙන්නේ සාමාන්‍යයෙන් virtual machine එකේ අර easy steps වලින් යන්නත් පුළුවන් නැත්නම් ඔක්කොම manual method එකකින් යන්නත් පුළුවන්. මම typical option එකට යන්නම්. මගෙන් අහනවා ISO එක කොහෙද තියෙන්නේ මොකද්ද කියලා. ISO එක desktop එකේ තියෙනවා. ඉතින් okay CentOS 64 bit කියලා detect කරලා තියෙනවා. ඒකට ISO එකේ ප්‍රශ්නයක් නැහැ. කොහෙද මේකේ ලොකේෂන් එක? මේක මම D වලට දාගන්නවා. මොකද නැත්තම් C එකේ ඔක පුරව ගත්තොත් හරි කරදරයක් වෙන්න නිසා මම D වල CentOS 64 bit වලට මේක දාගන්නවා. මේක සිංගල් ෆයිල් එකක් විදිහට තියන්න gigabyte 20ක් වෙන් කරනවා. හැබැයි 20 නම් මදිත් වෙන්න ඉඩ තියෙනවා. මම 30ක් ඕකටත් වෙන් කරනවා. okay gigabyte 30ක virtual disk එකක් වෙන් කරනවා. ඒක සිංගල් ෆයිල් එකක් විදිහට තියාගත්තාම අපිට මේක move කරන්න තැනකින් තැනකට move කරන්න ලේසි ඒකයි. ඊළඟට hardware ගත්තොත් එහෙම RAM එක 1GB තියෙන්නේ. මම ඒක customize ගිහලා RAM එක පොඩ්ඩක් වැඩි කරන්නම් 2GB වගේ වලට. processors මම දෙන්නම් මෙයාට processors 4ක්. number of processors මේක ඉතින් කොහොමද එකයි තියෙන්නේ. cores මම මෙයාට දෙනවා මේකේ cores 4ක් තියෙනවා. 4ම දෙනවා. okay RAM එක 4GB දුන්නත් අවුලක් නේ. 8GB මේකේ තියෙනවා RAM එක. හරි. මේ ටික හරි processors හරි okay. මේක automatically power on option එකේ ඉතින් එක දුන්නත් එකයි නැත්ත් එකයි finish. දැන් පොඩි වෙලාවක් යයි මේක install වෙන්න. අර normal විදිහට මේක install වෙනවා.
එතකොට දැන් මේකේ අර normal computer එකක් ඒ කියන්නේ මේ pen එකකින් හෝ CD එකකින් boot වෙලා විදිහටම තමයි මේක යන්නේ. ඉතින් මේකේ තියෙනවා options දැන් අපිට select කරන්න. physical computer එක මේ වැඩ කරනවා වගේම තමයි මේකේ තියෙන්නේ. එතකොට test this install තියෙනවා install CentOS stream option එක තියෙනවා. එතකොට මම යනවා පළවෙනි option එකට. හරි පළවෙනි option එකට මම යනවා install CentOS 8. okay. අර manual method එකකින් යන විදිහට මේ ඔක්කොම options ටික මේකේ පෙන්නනවා. Okay. Language selection English United States. Keyboard එක US. එතකොට දැන් මේකේ hard disk selection කොහොමද යන්නේ කියලා අහලා තියෙනවා. එතකොට මේකේ තියෙනවා අර 30 GB virtual disk එකක් දුන්නේ. ඒක physical disk වලින් යනවා නම් කොහොමද වෙන්නේ කියන එක අපි කතා කරා. ඒක නිසා මම ආයෙ මේක මෙතනදී කතා කරන්න යන්නේ නැහැ. කලින් වීඩියෝ එක බලන්න physical installation එකේදී අපි hard disk ගැන ඉතා පැහැදිලිව කතා කරලා තියෙනවා. ඉතින් ඒක නිසා මෙතනදී මම automatic installation එක දෙනවා. ඊළඟට root password එක අහනවා අපෙන්. root password එක මම ඒ අකුරු 6ක් දෙනවා. හරි. දැන් මට පුළුවන් begin installation ගිහිල්ලා installation එක පටන් ගන්න. එතකොට තමන්ගේ කම්පියුටරේ තියෙන SSD එකක් වගේ නම් බොහොම ඉක්මනින් installation එක පටන් ගනී. installation එක එතකොට දැන් complete වෙලා තිනවා. දැන් අපිට මේකේ reboot එකක් වෙන්න ඕන system එකට. දැන් අපිට ඊට පස්සේ සාමාන්‍ය විදිහට CentOS වැඩ කරගෙන යන්න පුළුවන්. okay. දැන් එහෙනම් අපි බලමු ඊළඟ lesson එකෙන් කොහොමද මේ CentOS operating system එකේ වැඩ කරන්නේ කියලා.